හරි හරි මං ප්‍රෑන්ක් එකක් කරේ. ඔයාලා මේ ඕනේ ඕනේ නැති විදිහට මට හිනා වෙන්න ඕනේ නෑ. අඩෝ අඩෝ ප්‍රෑන්ක් කරන්න මේ මා බොයිස් ඒත් නෑ. ඉතින් අපි මේ පෞරාණික ට්‍රික් ටික දාලා මචං අපි ගමු ඔක්කොම. හරි බලන්න මචං මේ මෙතන නිව් කියන එකට ගිහපුවම ඔය පෙන්නන්න බෑ නේ බං තියෙන ටික. ආ මේක මොකද්ද බං ඒ? ආ හරි බොයිස්. ආ මේ මේ පෙටා ඉන්නවා. හරි හරි. හරි බොයිස් අපි මේක ගමු මේක ගමු මේක ගමු මේක ගමු මේ අම්මට සිරි මේ ජෙට් එකයි මේකයි දෙකම නේද එන්නේ. අඩෝ මේ තියෙන්නේ මචං අර දුඩු ගැමුණුගේ දඬු මොඩරේ මචං ඔය මේ මේ ලෝ බජට් එක. ඒ කියන්නේ ඒක බලන් හදපු ආකෘතිය තමයි මචං මේ තියෙන්නේ. හරිද? එතකොට මේ තියෙන්නේ මචං ඔය දුටු ගැමුණු වාහනේ නැංග හැටි. ඒක ඔයාලට හරියට පේන්නේ නෑ මං තව පොඩ්ඩකින් පෙන්නනවා. හරිද? ඔව්වා මචං ඔය පෞරාණික කතත් එක්කම මචං මේ ෆ්‍රී ෆයර් ගේම් එක හැදිලා තියෙන්නේ. ඔයාලට කියන්නේ ඔයාලා පල්ලා. හරිද? අපි මේ කරකවලා බලමු. ඉස්සෙල්ලා නම ස්පින් එක දීලා බලමු බොයිස්. මේක මං දාන්න ඉතින් කලින් නම් ආවොත් නම් ඇත්තටම මං ගේම් එකත් එක්ක අයින් කරලා මමත් අයින් වෙනවා. ආ කවුද බං මේ කුළුඳුල් ගොනෙක් නේ බං උඹ. කවුද බං ඒ අස්සේ ස්ටාර්ස් දෙන්නේ? සසන්දි thank you so much. ආදරේ 75 stars වලට thank you so much. යකෝ කුළුඳුල් ගොනෙක් වගේ වලපන් කරපු වැඩේ මේ මේක තියෙනවා මං ගාව. මේකක් තියෙනවා. ඉතින් ඔය දෙක අයින් කරන්න තිබ්බනේ. හප්පා යකෝ මම දන්නවා ලයිව් එක බලන්නේ මෝඩයෝ කියලා. ඒත් මේ තරම් මෝඩයෝ. තේරුමක් නෑ බං කතා කරලා. යකෝ අර තියෙන දෙක අයින් කරන්න තුන නැති දෙයක් අයින් කරා. කුළුඳුල්ම ගොනෙක්. අර දැන් ඔය තියෙන එක නේ අපරාධේ. කුළුඳුල් හරකෙක් වුණානේ. හරි. ඉඳපන් ඉඳපන් දුටු ගැමුණු ගෙන මේ බං රාවණා කියන්නේ යන්නේ ඔයා මේ ඉතිහාසය ගැන ඔයා ඒ ඉගෙන ගත්ත ඉතින් ඒ වුණාට මචං මං ඉතිහාසයේ ඉඳලා ආපු එක. උඹලා මොන හරි බං දැන් ඒ රාවණා ඔය රාවණාට මචං දුන්නේ දුටු ගැමුණු. ඒකේ කලින් ෆස්ට් ඕනර් කවුද? දුටු ගැමුණු බං පිස්සුර බං. බලා දන්න ඉතිහාසය. දැන් 399 මේක ආපුවම හරියට හරි. ආවා කක්. යසයි යසයි. ආ දැක්කනේ. ඔය මචං ගල් වලින් හදලා තිය අන්න එහෙම මචං අර ඒ කියන්නේ අතට ඒ කියන්නේ ඒක කියන විදිහට මං ඔයාලට දවසක් කිව්වේ අර විසිල්ලක් ගහ දෙනවා කියලා. ආන් ඒ සීන් එක තමයි මං දිමේෂ් අඩේ thank you so much බං ආදරේ 75 stars වලට. ඉන්න මං ඔයාලට කතන්දර කියලා දෙන්නම් හරිද? ඔය මචං අමල් බිසෝලාට ඒ කට්ටියට කතන්දර බෑ වුණාට මට පුළුවන් මම කියලා දෙන්නම් සීන් එක හරිද? කො යන්කෝ අපි ඒකට ගිහින් කතා කරමු. ඒකට ගිහින් කතා කරමු. කො. කො කො ඒක. කොලෙක්ෂන් වල ආ මේ තියෙන්නේ හරිද? ආ ඕක නෙවෙයි ඕක කමක් නෑ ඒකත් දාගමු. ඉමෝට් වල නේ. හා ඉමෝට් නේ මේ ඇනිමේෂන් එක මේක. හරිද? උඹලට මං කිව්වා මතකද අර මේ මේ මකරෙක් ඇවිල්ලා මචං අර විසිල් එක ගාපු ගමන් මකරා ඇවිල්ලා අර ඔක්කොම පැත්තම ගිනි තිබ්බා කියලා. උඹලා ඔයලා කලින් ලයිව් බලපුවම දන්නවා. අන්නේ මකරා ඒ අන්නේ ඒක මචං ආදර්ශයට අරන් තමයි මචං මෙන්න මේ ඉමෝට් මේක හදලා මේ ඇනිමේෂන් එක බලපන් ඔන්න. වර වාහනේ ඒ කියන්නේ මකරා එනවා ඒකල මචං අර ගිනි තියනවා වගේ අර. ඒකෙන් දැකලා අර ගහනවා. ආ එහෙම තමා මචං ඒ දවස්වල අර ඒ දවස්වල මම කියන කතා ආදර්ශයට අරගෙන තමා මචං ෆ්‍රී ෆයර් වුණත් හදන්නේ. ඔව් නැත්තම් වෙස් මාරුවා thank you so much බං 75 stars වලට. වෙස් මාරුවා උඹ කියපන් මේ බොරුද කියලා. ඇත්ත නැත්තම් කොහොමද කියපන් ඒ මං කියපු දේ. ආ ඉතින් නැත්තම් අර මකර ඇවිල්ලා ගිනි පිඹිනා වගේ උන් බලපන්. තේරුම් ගනින් දෙයක් මේ තේරුම් ගනින්. උන් බලපන් අතට ගත්ත අර විද්දා. එහෙම තමයි. ඒ දවස්වල අර මකරගේ තිබ්බේ ඔහම මකරවම අතේ තියාගෙන ගිනි විදින්න. උඹලා මොනවාද බං ඒ කාලේ ගැන දන්නේ? ඒ විදිහම තමයි මේකත්. අම්මෝ නංගි ඔය එක සුපිරි ඈ. ඒ ඒ අර මගේ බලපන් මගේ දැනුමෙන් මචං මේ ෆ්‍රී ෆයර් වුණත් ගන්න දේවල්. දුන්නෙන් විදින නෙවෙයි ගහ දුන්නෙන් විදින ගහන නෙවෙයි. හරි හරි දුන්නෙන් ඇයි ගහන්න බැරිද කියපන්කෝ. දිලූෂ thank you so much බං 75 stars වලට. යකෝ ඒ දවස් ඒ මම කියන කතන්දර මොනවද මේ? පදනම් කරගෙන තමයි මචං මේ ෆ්‍රී ෆයර් ගේම් එක නිර්මාණය වෙන්නේ. මං ඔයාලට කියලා තියෙනවා කලිමුත් ඉතින් ආපහු කිව්වා. හරි මේකක් තියෙනවා. තවත් එකක් තියෙනවා කරකමුකෝ. ආ මේක නම් කලින්ම අයින් කරලා. හරි. උඹලට මං කියලා තියෙනවා මතකද මේ එකපාරක් අර හිටියා කියලා මාත් එක්ක අර මේ කැස් බෑවෙක්. ඊ කැස් බෑව තමයි මේ ඉන්නේ. මේ ඉන්නේ ආ සෝරි. ඕපන් කරපන්. මේ ඉන්නේ කැස් බෑවා. ඒ දවස්වල මාත් එක්ක මං කිව්වේ අර හිටියා කියලා. ඒ ලයිව් බලපු අය විතරයි දන්නේ. ඒ කැස් බෑව දැක්කම නැත්තම් ඉතින් මේව දෙන්න බං. ඒ කැස් බෑ සීන් එකේ මම අර කියන්න කියන්න තමයි මචං මේ දේවල් ගේම් එකට ඇත්තටම ඇඩ් වෙන්නේ. අඩේ ගඟල thank you so much බං 75 stars වලට ආදරය. ඉඳපන් ඉඳපන් මේ ඉවෙන්ට් එක කරකටකම්. උඹලත් මේ විහිළු කරනවනේ අර 1v1 ගහමු ගහමු. කැස් බෑවෙක් නෙවෙයි පෙන්ගුයින්. අයියෝ කවුද බං මේ මේ සත් යකෝ උඹට තමයි එකටම ස්ටාර්ස් කරේ වෙල WhatsApp number එක තියන් ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන ආදරේ චමිකා thank you so much ආදරේ යා 75 stars වලට. යකෝ ඕක ඔය මේ මේ කැස් බෑවෙක් ඔය පෙන්ගුයින් වගේ කෙනෙක් වගේ පේන්න තිබ්බට ඕක කැස් බෑවෙක් බං ඇත්ත ඇත්ත සීන් එක ඕක කැස් බෑවෙක්. හරිද මේ ඔය කැස් බෑවා කියලා තමයි මචං ලියලා තියෙන්නේ. හරිද? ඒ වුණාට මේ ඕක පෙන්ගුයින් කෙනෙක් වගේ රඟපාලා ඉන්නේ. ඔය විකට ඇඳුම් තරඟෙට ගිය පාරනේ ඕක. එදාට බං මට ඕක මිස් වුනේ. නැත්තම් ඔය කැස් බෑවෙක්. හරිද? ඊට පස්සේ මෙන්න මේක බලන්න මේ මොකද? රේට් ඔෆ් ෆයර් එක රීලෝඩ් ස්පීඩ්. මේක නම් වැඩකුත් නෑ. කමක් නෑ ගමු නේ බං. ආ ඉතින් ඩයමන්ඩ් ඉතින් ඊසි නේ බං. හරිද? ෆේඩඩ් වීල් දෙකම ඉවරයි. ඊට පස්සේ ආ ඔයාලට පෙන්වන්න දෙයක් තියෙනවා. අර අලුතෙන් ආව බන්ඩල් ටික. හරි පොඩ්ඩක් ආයෙ බලමු. ආයෙ මේකත් හරි මේකත් හරි මේකත් හරි මේකත් හරි. ආ නිව් ඔක්කොම මං අරගෙන බං. නෑ මේ ටික තියෙනවනේ. ඒවා වැඩක් නෑ. හරි ඊට පස්සේ මචං මේ අපිට තියෙනවා මේ පැෂන් වල ටිකත් මේ මේ ටික පෙන්නනවා. මම අර කෙනෙක් බන්ඩල් වලින්ම ගන්නවා. මේ මෙන්න මේ බන්ඩල් එකේම ඇවිල්ලා තියෙනවා මේ. මේ බන්ඩල් ඔය ඉස්සර මේක මැජික් කියුබ් මට මතක විදිහට මැජික් කියුබ්. ඔව් මැජික් කියුබ් තමයි. ඊට පස්සේ මේ බන්ඩල් එක ඇවිල්ලා තියෙනවා. අලුතෙන් ආව බන්ඩල් මෙන්න මේ බන්ඩල් එක ගන්න ඕන මම. අම්මෝ ඒක කොහමද ඒක? හරි මේ බන්ඩල් එක ගත්තා. ඔය ඉස්සර මැජික් කියුබ් බන්ඩල් එකක් තමයි. ඊට පස්සේ මෙන්න මේ බන්ඩල් එක ගන්න ඕන. ඒ බන්ඩල් එකත් ගත්තා. Guarding young. හරි. ඒ ටික බොයිස් ඒ ටිකත් ගත්තා. ඊට පස්සේ අපිට මේ චැට් ස්පෑම් කරන්න එපා බං හරක් වගේ. තනකොළ තනකොළ මී හරකක්. මේ මොකද්ද මේ? ආ ටොප් අප් කරන්න. ඩයමන්ඩ් එකක්වත් ටොප් අප් කරගන්න බැරුව ඉන්න ලංකාවේ පිස්සු මේ මිනිස්සුන්ට. හරි ඊට පස්සේ මම මොකද්ද මේ කරන්න ගියා? ආ එලයිට් පාස් එක දාලා තියෙනවා මම. එලයිට් පාස් දාලා තියෙනවා. තීක්ෂණ අඩේ thank you so much බං ආදරේ 75 stars වලට thank you ආ. මේ ඊට පස්සේ බං අපිට අර ඉමා අලුතෙන් ගත්ත ඉමෝට් එකයි ඒ ටික දාගමුනේ. ඇනිමේෂන් එක හරි ඉමෝට් එක. මේක නේ. ආ මේ තියෙන ඉමෝට් එක. හරි ඉමෝට් එක දාගත්තා. ආ ගිය පාර මෙන්න මේවා ටික ඕපන් කරන්න තියෙනවා. තව ඩිංගෙන් අමතක වෙනවා. අර මැජික් කියුබ් එක ගන්න මැජික් කියුබ් ගන්න සාර්ථක ට්‍රික් එක බලාගනින්. මෙහෙම කරා. මෙහෙම කරා ඕපන් කරා. එනවා නං එනවා නැත්තම් නෑ. ආ බං අඩව්. සමාවෙයන් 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 සමාවෙයන්. විහිළුවක් කරේ යාළු විහිළුවක් කරේ. එහෙම එන්නේ නෑ ඉතින්. දැන් ගන්නවා දැන් ගන්නවා ලොවෙත් ගන්නවා දැන්. ආවා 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 මචං. විහිළුවක් කරේ. හරිද? ප්‍රෑන්ක් කරනවා කියලා දන්නවනේ බිල් අයියේ බිග් ෆෑන් මගේ පළවෙනි ස්ටාර්ස් ටික. අඩේ ආදරේ තෙෂාන් thank you so much ආදරේ 75 stars වලට. හරි හරි මං ප්‍රෑන්ක් එකක් කරේ. ඔයාලා මේ ඕනේ ඕනේ නැති විදිහට මට හිනා වෙන්න ඕනේ නෑ. අඩෝ අඩෝ ප්‍රෑන්ක් කරන්න මේ මම ප්‍රෑන්ක් කරන්නේ ඉතින්. හරි ඉතින් ඇයි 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 හිනා වෙන්න එපා ප්‍රෑන්ක් කරනවා කියලා දන්නවනේ. ආ තවත් මොනවද මේ හිනා වෙන්නේ? ආ ප්‍රෑන්ක් කරන්න මං කාගෙන්වත් අහන්න ඕනේ. පටිසංකාමී පින්දපාතං. අඩෝ අඩෝ නෑ නෑ මං ඒක සිරා ප්‍රෑන්ක් එකක් කරේ ඈ සිරා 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 ප්‍රෑන්ක් එකක් කරේ. හරි හරි බං අනේ හිනා වෙන්න දෙයක් උන් නෑ බං අඩෝ හිනා වෙන්න එපා බං හිනා වෙන්න එහෙම හොඳ නෑ එහෙම හැම වෙලේම. හරි හරි අපි මේ වෙන දෙයක් බලමු වැදගත් දෙයක් වැදගත් දෙයක් මොකක් හරි වැදගත් දෙයක් නැත්නම් අනේ වෙන්න බං වැදගත් දෙයක්. ආ මේ මේක ආ උඹ බලන්න කොල්ලෝ මේක බලන් ඉඳ හිනා වෙන්න නැතුව බලපන් හිනා වෙන්න නැතුව බලපන්. ආ බලපන් ගැම්මක් නේ. අඩෝ සුපිරි. ඒ අඩෝ අශිරු thank you so much බං ආදරේ 15 stars වලට. හරි හරි බං එහෙම වෙනවා තමයි ඔය පොඩ පොඩ දන්නේ නැද්ද? උඹලා ඉතින් ඕනේ නැති විදියට හිනා වෙද්දි මට එපා මං යනවා ලයිව් එක දාලා ඈ.